සාදරයෙන් පිළිගන්නවා මගේ යාළුවෝ ලංකා ගාඩන් YouTube නාලිකාව වෙත. ඔන්න මගේ යාළුවෝ බලාපොරොත්තු වුණා වගේම එදා මම ඊට මාසයකට එකමාරක් කලින් හදලා පෙන්නපු පැලේ මේ මල් ළඟ තියෙන්නේ. එදා වෙනකොට වර්ධනය වෙලා තිබුණේ නැහැ මෙච්චර. අද ඔයගොල්ලන්ට කොහොමද මේ වගේ පැලයක පළවෙනි කප්පාදු කරගන්නේ කොහොමද කියන එක තමයි මට පෙන්වන්න අවශ්‍යතාවයක් තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ බලන්න මම කරලා පෙන්නන්නම්. මේ වගේ කප්පාදුවක් කරන විදිහ ඔයගොල්ලන්ට වැදගත් වෙයි. ඉතින් අපි ඒක සඳහා මොකද මෙන්න මේ වගේ වෙලිච්ච කොටස් තියෙනවා මේවා අයින් කරගන්න ඕනේ. මෙතන මේ හනසු කෑලි අයින් කරගන්න ඕනේ. එතකොට තමයි මේ අතු ටික ලස්සනට හැදෙන්නේ. බලන්න ඉන්න මම කොහොමද කරන්නේ කියලා. මෙන්න මේ ආකාරයට යාළුවනේ ඔයගොල්ලෝ කප්පාදුව මූලික අධීරයට ගොඩාක් ලොකුවට කප්පාදු කරන්න එපා. මොකද දැන් මේ පැලේ අපිට කොළ දෙකක් ඇවිල්ලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති තුන්වෙනි කොළ එනවා. ඉතින් මෙන්න මේ වගේ කප්පාදුවක් කරගත්තාම හොඳටම ප්‍රමාණවත්. ඉතින් අධීරෙන් අධීර කප්පාදු කරන්න ඕනේ. මොකද එකවරම සුද්ධ කරන්න යන්න එපා. මොකද පැලේට හානි වෙන්න පුළුවන් හින්දා. ඉතින් ඒ දේ තමයි මට ඔයගොල්ලන්ට පෙන්වන්න අවශ්‍යතාවයක් තිබුණේ. ඉතින් වැදගත් යමක් ගන්නද කියලා මම විශ්වාස කරනවා. ඉතින් ඔයගොල්ලෝ මගේ වීඩියෝ එකට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න. මොන හරි ප්‍රශ්නයක් ගැටලුවක් තියෙනවා ඔයගොල්ලෝ මගෙන් කමෙන්ට් සෙක්ෂන් එකෙන් අහන්න. මම අනිවාර්යෙන්ම ඔයගොල්ලන්ට රිප්ලයි දෙනවා. බොහොමත්ම ස්තුතියි.